අයිබන් වල හැමෝටම ඉතින් අද අපි බලමු දුරකථනයකින් කියන සෝන් එකේ කොහොමද පාර්ට් එක ගන්න කියලා. ඉතින් මේක ගන්න මේ විදිහට මේ කියන්නේ G major එකේ. ඔරිජිනල් එක නම් මොන පොසිෂන් එකේද යන්නේ කියලා මම දන්නේ නැහැ. මම ගන්න මෙතන. හරි. ඒක ඇල්ල පස්වෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරනවා, රෝල් කරනවා. හතරවෙනි ස්ට්‍රින්ග් එකත් ප්ලේ කරනවා. සරලව කිව්වොත් එහෙනම් පස්වෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරනවා. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එක ප්ලේ කරනවා. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 5 4 5 7 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 4 7 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 5 ඩවුන් අප් ඊට පස්සේ 7 වෙනි එක ඩවුන් ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 4 ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 5 4 හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 5 දෙපාරක් ගන්න දෙවෙනි පාරට පස්සේ සුලංගිල්ලෙන් හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක 9ට ස්ලයිඩ් කරනවා. ඒක ඇල්ල ඉවරයි. ඊට පස්සේ කවුන්ටර් පාර්ට් දෙකක් තියෙනවා. ඉන්ඩෙක්ස් ස්ට්‍රින්ග් එක තියාගන්න දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 12 වෙනි ෆ්‍රෙට් එකට 12 13 ආයපව 12 තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 14 12 ඊට පස්සේ 14 ඉඳන් 16ට ස්ලයිඩ් කරන තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ. ඊට පස්සේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 15 ගන්න. ඊළඟ කවුන්ටර් එක. ඒක ප්ලේ වෙන්නේ යටම ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක. දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 10 8. ඊට පස්සේ තුන්වෙනි ස්ට්‍රින්ග් එකේ 9 ප්ලේ කරලා ස්ලයිඩ් කරනවා 12ට. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 12 ප්ලේ කරනවා. එච්චරයි. ඔක්කොම ටික ස්ලෝ එකේ ගහලා පෙන්නන්න. ස්ලයිඩ් එක මෙතනින් නේ අපි ඊට පස්සේ කවුන්ටර් එක ගොඩාක් ස්ලෝ එකේ හරි තේරුණා ඊළඟ එක හරි ඕක තමයි පාර්ට්ස් ටික. ඉතින් වීඩියෝ එක එන්ජොයි කරා නම් channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ජය වේවා.